Yo, what's up buddies? කොහොමද ඉතින්? ඔන්න අදත් ඔයාලගේ මිස්ටර් සමි ඇවිල්ලා ඉන්නවා ඔයාලගේ යාළුවෙක් දෙයට. ඉතින් මගේ පොඩි පොඩි ප්‍රශ්න තියෙනවා. ඉතින් මං ෂෝට් වීඩියෝස් අප්ලෝඩ් කරා හිමීට හිමීට ලොං වීඩියෝ එක ගේන්න ටයිම් එකක් තිබ්බේ නෑ. ඇත්තටම කිව්වොත් අද ඇවිල්ලා ඉන්නවනේ මම. අද තියෙන්නේ Facebook meme review එකක්. ඉතින් අද අපි කරලා බලමු මොකද්ද තියෙන්නේ කියලා. ඔයාලා දාලා තියෙ කියලා මං හිතනවා ගොඩක් මගේ ගෲප් එක හදලා තිබ්බා. මං ඔයාලා ටයිම් දීලා තිබ්බේ, ටයිම් දීලා තිබ්බේ සුද්දක්. ඒ නිසා මේ ඔයාලා වීඩියෝ දාලා තියෙ කියලා මං හිතනවා. අපි ගිහිල්ලා බලමු. වැඩිය කියවන්න දෙයක් නෑ. ගොඩ කාලෙකින් ආවේ. අද ඉඳන් මං එක දිගට වීඩියෝ දාන්න බලනවා. බලනවා නේ පුළුවන්. අද දානවා, ඇත්තටම දානවා, ආයේ දානවා. සෝරි සෝරි බයි එපා. සමා වෙන්න. හරි. අද ඉඳන් මම වීඩියෝ දානවා. සතුටින් නේ. හරි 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 හරි. වීඩියෝ එකට යන්න කලින් මතක් කරන්න ඕනේ. දැන්ම චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරන්න කරලා නැති අය සබ්ස්ක්‍රයිබ් කරලා ඉවරලා ලයික් බටන් එක ක්ලික් කරලා ඔයාලා යාළුවන්ටත් බලන්න ෂෙයා කරන්න. සතුටින් ඉන්න කාට දුකින් ඉන්න කාට අපි ආදරෙන් ගාමු. අද සුපුරුදු පරිදි අපි ඇවිල්ලා ඉන්නා Facebook group එකට මිස්ටර් සන්යා ෆෑම් ජොයින් වෙලා නැත්තම් ගිහිල්ලා අදම ජොයින් වෙන්න. පසුගිය මචං මෙම්බර්ස්ලා 294ක් ඉන්නවා. අපි වීඩියෝ රිවිව් කරලා බලමු මොනවද මොනවද තියෙන්නේ කියලා. ඉතින් සාමාන්‍යයෙන් මේ දාලා ඔබත් කොන්දේ අමාරුව හොද කරගත්ත හැකි වගේයි. මොකද්ද? ඔව්. මොකද්ද වෙන්නේ? සුද්දා වෙන මොනවද වේද? මගුලක් සෙක්ෂුවල් ඇක්ටිවිටීස් වලට මට වැදෙයි. එයි එයි. මොන හුයන්නක්ද මේ? කොල්ල අප්පුඩියක් ගහනවා. අරු කනට අරුත් ගහනවා, අරු කනට. අරුත් කනට ගැහුවා. අරු වඩා ඇත්ත ගියා. ලෝක ළමා දිනය සමරන මල් කැකුළු. සාර පීප්ප තුනක් එක දෙයකට පත බෑවුනහම ඉතින් අර මල් කැකුළු උනත් තැලෙනවා. වයසට මොකද පදින්න ඕනේ? වේල වැසියන්ට කිරිත් නෑ මසර විතර. ඒවා මල් කැකුළු නෙමෙයි වල් කැකුළු. කැතයි ඒ වැඩේ. තරහයි. මොකද්ද යකෝ ඒ කේක් එක? මොකද්ද? මට බඳින්න බෑ දැන් තාම කැතයි බං. හැබැයි එයා මට මේ ළමයි ඉස්සරහ ඕක කපන්නේ කොහොමද? අර පොඩි එකත් බලන්න. අන්නේ. කිරි කළේ බං ඔය මට බං. අක්කි ඔය පුතේ ඔය කරන්නේ ඔයාලා. ඔය කරන්න හොඳයිද මං අහන්නේ? දේ නම් මහන්සි වෙලා ඉතින් නලිනුයි නලින්ගේ සහෝදරය දෙන්නත් එක්ක අඩි කීයක් ගවුද නලින් අපි මේක? සාමාන්‍යයෙන් මේක අඩි 40කට නලින් අපි අඩි 40කට එහා පැත්තේ ගැහුවා නේද? ගහලා නළ ළිඳක් ගහනවා කියන්නේ ඔන්න ඕකයි. කොහොමද අලුත් වතුර එන්නේ? ඒ කියන්නේ අපිට ඇත්ත වශයෙන්ම කියන මේ මොන ඒයි, ඒයි, අංකල්. මේක කියන්නේ වතුර අඩි ඉවක් වෙන්නේ අංකල් නළලින් එහා අරන් ඒ අපි දන්නවනේ නලින් දෙල්ගොඩ කියන්නේ ආයි වැඩකාරයෙක් තමයි කියලා. ඈ ගම රට හිනස්සන්න උනත් ගම රට හිනස්සන්න. අපිට තව හරි බෝ මොනවද ඔයා කියන්නේ මේ? මොනම තැනක නළලින්දක් ගහන්න අවශ්‍ය නම් කළු කළු උඩ නම් බෑ බොරු කියන්න ඕනේ. ඕනම තැනක නළලින්දක් අංකල් වැඩි වුණා වතුර එනවා මේ. මුදල් වැඩ නෑනේ නලින් මහත්තයෝ මේ අපි මේ අපේ අර මීටරෙන් අපිට පෙන්නනවනේ ගල තියෙන තැන. තමයි ඒක තමයි. වතුර තියෙන්නේ ඕගොල්ලන්ට වතුර කොහෙද තියෙන්නේ කියලා වත්තෙන් බලලා ඒ ටික උවමනා විදිහට හරියට නිසියාකාරව කරලා දෙන්න. නලිනුයි සහෝදරයා දෙන්නත් එක්ක අනිවාර්යෙන් මේක කරනවා. ඕගොල්ලන්ට කැමති නම් ඉතින් නළලින්දක් ගහගන්න. මෙන්න මේ දෙන්නට කතා කරා නම් මේ දෙන්න අනිවාර්යෙන් සාධාරණ මුදලට ඇවිල්ලා වැඩේ කරලා වතුරත් අරන් දීලා තමයි යන්නේ. මේකෙන්ම නාලය. මේකෙන්ම නාලය යන්නේ. එල. ඕකේ සුපිරි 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 God bless you. දිගටම නළලින් හාරන්න ශක්තිධරය ලැබෙන්න ඕනේ අංකල්. ඔය වයසට නළලින් හාරද්දි බලාගෙන මොකද ඔය නළල නිදහසට වැටෙන්න පුළුවන්. මොකද මේ දවස්වල තියෙන වගාවි. හරිද? ඒ නිසා පරිස්සමෙන් නළලින් හාරන්න. ඕකේ දෙන්නටම බුදු සරණයි තුන් දෙනාටම. මේ. වැදුනා මචං, ඒක සුපිරිය කියන්නේ. ගෙදර වැඩ කරත් පාඩු නෑ. Trying to understand each other in Sri Lanka. මොකද්ද මේ දාලා තියෙන්නේ? කොල්ලෙක් ඉන්නවා අපේ මොනවා හරි අහනවා වගේ. Is your name? Harshana. How many languages do you speak? මට සිංහලෙන් පොඩ්ඩක් කියනවා. Sinhala? සිංහලෙන් පොඩ්ඩක් කියනවා. Okay. Eka Sinhala. Second language English? English, Sinhala. Okay okay. Sinhala. Sinhala English පොඩ්ඩක් පුළුවන්. පොඩ්ඩක් පොඩ්ඩක් පුළුවන්. පුළුවන්. Okay. Tamil okay. Tamil okay. Okay. Say something in Tamil. අවුල නැල්ලු දෙමළ අවුල Teach me Tamil. මගේ නම Balnur Tamil. ඊ ඒක සිංහල මගේ පුළුවන්. නම හර්ෂණ. No, Tamil, Tamil. Tamil. Yeah. Yes. Your name Tamar. No. How to speak in Tamil language? Tamil? Tamil. ඔව්. Tamil. Okay. How to say in Tamil? Mega මගේ නම. තේරෙන්නේ නෑනේ කියන්න. My name is Harshana. Yeah, Tamil. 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 Your name is Tamil. Speak in Tamil. නෑ මට මොකද්ද මට කියව තේරෙන්නේ නැති. උඹට We are not understanding each other. This my job. Toys. My country. But මං යනවා. එහෙම යනවා. Okay then. Thank you so much. ස්තුති. බොහොම ස්තුති. Bye. Take care. ඒ මේ අහන්න මෙහෙමයි හිනා වෙන්න හොඳ නෑ. හරිද? ඌ මචං මැච් එකක් ගැහුවා. ඌට පුළුවන් විදිහට මැච් එකක් ගැහුවා. ඔතන අපි හිටියත් ඕක තමයි වෙන්නේ. අපි කියලා මේ ඉංග්‍රීසි දන්නවා කියලා නෑනේ. I can't understand. තේරෙන්නේ නෑ. එහෙම නෙමෙයි කියන්නේ. ඌ ඉස්සරම කිව්වා මට තේරෙන්නේ නෑ පොඩ්ඩක් සිංහලෙන් කියන්න ඕන. ඊට පස්සේ අවුලක් නෑ. ඊට පස්සේ තැමිල් කියන්නේ. ඌ ඊට පස්සේ තැමිල් වලින් නම මොකද්ද කියන්නේ කියලා ඇහුවා. ඉතින් ඒක තේරුන්නේ නෑ මචං. හරි. ඌට හිනා ගියා. ඉතින් සමා වෙන්න. සමා වෙන්න. සෝරි. මාගේ ආදරේ නම් රකිනවා මං පණ වගේ නම් යන්නේ දුරට යන්නේ ඇයි ඔයා? ඇයි යන්නේ? ඔබගේ ආදරේ නම් දන්නවා නම් හිත මගේ නම් එන්නේ ළඟට එන්නේ ඔබ සොයා. මේ සංසාරේ ආත්මයක් ගානේ රහසේ තනමු අහස් මාලිගා රහසේ තනමු අහස් මාලිගා. මොනවද මේ බලන්නේ? මෙයා බලන්නේ කොහොමද? මං දන්නේ නෑ. නංගි කියන්නද මල්ලි කියන්නද කියලා මට තේරෙන්නේ නෑ. අපි හිතුවට වඩා මල්ලි මේ ලංකාවේ නෙමෙයි මේ ලෝකෙම ඉන්නවා හිස්තැන පුරවන්න. පල්ලෙහෙන් කමෙන්ට් එකක් දාන්න යන්න. කවුරු හරි කමෙන්ට් එකක් දාලා දෙනවා ගැට දෙක තාම චූටිනේ. ඒකට රිප්ලයි කමෙන්ට් එකක් දාලා රිප්ලයි වීඩියෝ එකක් එවලා කරලා තියෙනවා ඈ. බලමු මොකක් ඒව මොකක් කරලාද කියලා බලාපොරොත්තු වෙමු අපි. काम 25 है। සුපිරියක් ඕනේ ඈ. बोले दो 25। ඒයි, ඒයි, game ඒයි. over. काम 25 है काम काम 25 है राम नाम सत्य ये खुले राम हत्या ये මල හත්ති හුත්තයිනේ. काम 25 है सुन ले दो अच्छे से डर जा मरने से काम 25 है। ඒ, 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 ඉක්මනට තව මොනවා හරි කමෙන්ට් දාපල්ලා තව එක ටික පොඩි කියලා දාපන් ඉක්මනට කමෙන්ට්. ගිහිල්ලා දාපන්. බලපන් චාන්ස් එක මචං ඈ. මාර ගොමු බං. ඕන ඕන එක දාපන් පොඩි පොඩි කියලා. එතකොට හරි. අවශ්‍ය දේ ඒ විදියට එපමණින් ලබාගත හැක. මේ වැඩ කරන්න එපා ප්ලීස්. මොලෙන් හිතන්න මොලෙන්. ඔයාව පරිභෝජනයට ගන්න බෑ. ගාන දුන්නොත් ඩිස් එකක් තමයි. ගානද මෙයා කියන හරි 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 හරි. කපලා බලන්න බලන් හිටපු මං. ඊ මනචරයා. ජටාටවි ගලක් ගලප්පවා මිලේ බැලම් බැලම් මිදම් මිදංග තුංග මාලික් නමඩ මඩ මාලි මොකක් හරි කිව්වේ කියලා තේරුණා මට. කියපු එක තේරුන්නේ නෑ. මට ඇයි දන්නේ නෑ. හරි ලැජ්ජාවක් ආවා ඒක බලද්දි. නිකන් අමුතු නිකන් මගේ ඔක්කොම ඇඳුම් ටික මෙහෙම වෙලා ගියා වගේ මට දැනුණා. ඒ කියන්නේ ආ ආ මට සිරි කලිසම කපල්ලේ මල්ලි අමතක වෙලා බෙල්ට් එක ගැලිලා. මගේ උන්ට මං මේකට මොනවත් කියන්න බෑ මං මට හුඩු. සාගරේ. සමෙන් එක සප්පර.. ඒ මේ ලැජ්ජා නැත්ද දන්නේ නෑ. උන්ට වටේ මිනිස්සු බලන් ඉන්නවා. ආ ඒ ඇස්සේ අර ආ ආ පවුල් පිටින් බැහැලා නටන්නේ මං හිතන්නේ. ආ හරි හරි අවුලක් නෑ අවුලක් නෑ ඔයාලා කරගෙන යන්න කරගෙන යන්න. මට මොනවද කියන්න ගිහිල්ලා අය පාරේ බැහැලා යන්න වෙන්නේ. අපි බලමු කමෙන්ට් රසවත් ඇති. Normal day in India. ඕකේ අරේ වයි අරේ වා. ඇත්තට ඉන්දියාවේ වෙච්ච සිද්ධියක් නේ මේක. උඹලා මේ ඉන්දියාවේ වලට ලංකාවේ මගුල රැප් දාලා ඉවරලා මගුල් කරන්න බෑ රෙත්ත. මොනවද මගුල දාන වීඩියෝ? සීතල පුංචෝ. අපි කියන කතා නෙමෙයි ඔය. ඕකේ anyway. ඕකේ බඩීස් ඉතින් අදට වීඩියෝ එක ඉවරයි. ඉතින් මං හිතනවා ඔයාලා ආතල් එකක් ගන්න ඇති කියලා. ඉතින් වීඩියෝ එක දැන් ලයික් එකක් දාලා කමෙන්ට් එකක් දාලා ෂෙයා කරන්න. කියන්න තියෙන මෙච්චරයි. ගෲප් එකට ජොයින් වෙලා වීඩියෝස් දාන්න. ඉතින් වීඩියෝස් දැම්මොත් තමයි රිවිව් කරන්න පුළුවන්. එහෙනම් මචං අදට වීඩියෝ එක ඉවරයි. අලුත් වීඩියෝ එකක එක සෙට් වෙමු. Take care and beast. Okay.